අද දිනේ අපි කතා කරන්නේ දඟ පන්දු යවන්නන් පිළිබඳව. ඕස්පින් ලෝකයේ වේග පන්දු යවන්නන් දඟ පන්දු යවන්නන් මේ හැම දෙනෙක්ම ඉන්නවා. ක්‍රිකට් ක්‍රීඩාවෙත් පන්දු යවන්නන් පිළිබඳ පන්දු යැවීම පිළිබඳව අපි ඔබට කියලා දෙන්න සූදානම්. අද දිනේ දැන් අපි කතා කරන්න යන්නේ ස්පින් පන්දු වෙන දඟ පන්දුවන් ගැන. මේ දඟ පන්දු යවන්න ගැන කතා කරද්දී ලෝකයේ ඉන්න විශිෂ්ටම දඟ පන්දු යවන්නේ තමයි මුත්තයා මුල්ලදර. ශ්‍රී ලංකාවෙන් බිහි වුණේ. ඔව් ඕස්පින් පන්දුවට ඊටාත්ම උපන් හපන්කම් කියු පන්දු යවන්නේ. ඒ නිසාම තමයි අද දිනේදී අපි මුලින්ම ඔබට කියලා දෙන්න යන්නේ මේ ඕස්පින් පන්දු යවන්නේ කොහොමද? මේ සඳහා අවශ්‍ය වන තාක්ෂණය කොහොමද? ඔබ පන්දුව අල්ලන්නේ කොහොමද? පන්දුව දඟ කැවෙන්නේ පිටිකරුවා තුලට මොන ආකාරයටද? මේ වගේ හැම දෙයක් ගැනම ඔබට කියලා දෙන්න අපි සූදානම්. පන්දු යැවීමේදී බොහෝ වෙලාවට අපි කතා කරනවා රන් අප් එක පිළිබඳව. ඔබ ආරම්භ කරන ස්ථානයේ සිට පන්දුව යවලා ඉවර වෙන තැන එමත් නැත්නම් ෆලෝතුරු එක දක්වාම තාක්ෂණය ඔබ දැනගත යුතුයි. ඒ නිසා අද දිනේ අපි සූදානම් ඕස්පින් පන්දු යැවීම පිළිබඳව ඔබට කියලා දෙන්න. මුලින්ම අපි ඔබට කියලා දෙන්නේ ඕස්පින් පන්දු යවන්නේ කැටියට මේ පන්දුව අල්ලන ආකාරය. එහිදී අපි මුලින්ම සඳහන් කරන්නේ ග්‍රිප් එක. කොහොමද මේ පන්දු යවන්නේ දඟ පන්දු යවන්න ඕස්පින් පන්දු යවන්නේ කැටියට පන්දුව අල්ලන්නේ කොහොමද? මේදී ආකාර දෙකක් තිබෙනවා. පළමුවෙන්ම මෙන්න මේ ආකාරයෙන් පන්දුව අල්ලන්න පුළුවන්. මෙහිදී ඕස්පින් පන්දු යන හැටියට හැම වෙලාවෙම මතක තබාගත යුතු දෙයක් තමයි මේ පන්දුව. එහෙම නැත්නම් මේ ඕස්පින් පන්දු යවන්නගේ ස්පිනින් ෆින්ගර් අපි කියනවා ස්පින් ෆින්ගර් කියලා. මේ තමයි ඕස්පින් පන්දු යවන්නගේ ස්පින් ෆින්ගර්. මේදී ඔබට පුළුවන් මෙන්න මේ ආකාරයට පන්දුව අල්ල ගන්නට. එතකොට මේ දඟ කවන්නේ හැම වෙලාවෙම මෙන්න මේ ඇඟිල්ලෙන්. ඒ වගේම තවත් ආකාරයකට ඔබට පන්දුව අල්ලන්න පුළුවන්. ඒ මෙන්න මේ ආකාරයට. මෙහිදී එකම දෙයයි වෙන්නේ පන්දුව දඟ කවන්නේ එකම ඇඟිල්ලෙන්. මේ තමයි ස්පින් ෆින්ගර්. ඕස්පින් පන්දු යවන්නාගේ පළවෙනිම දේ තමයි ස්පින් ෆින්ගර් එක. බොහෝ වෙලාවට මේ පන්දුව අල්ලද්දී අපි තාමත්ම තදින් මේ පන්දුව මේ අපේ අතට බොහෝ වෙලාවට හයියෙන් අල්ල ගන්න උත්සාහ දරනවා. නමුත් ඕස්පින් පන්දු යවන්නේ කිව්වද දඟ පන්දු යවන්නේ කුණාම හැම වෙලාවෙම පන්දුව අල්ලන්නට අවශ්‍ය වෙන්නේ Tamanගේ මේ ඇඟිල්ලෙන්. මේ තමයි දඟ කවන ඇඟිල්ල. ඒ නිසා ඊටාත්ම වැදගත් ඔබ මේ ඇඟිලි දෙකෙන් පන්දුව අල්ලා ගැනීම. බොහෝ වෙලාවට අපි සහයක් එහෙම නැත්නම් සපෝට් එකට අපි කියනවා පොඩ්ඩක් මේ පන්දුව මේ හරිය පතනවාට කමක් නැහැ කියලා. නමුත් එය තරම් හොඳ දෙයක් නෙවෙයි. පුළුවන් තරම් දඟ පන්දු යවන්න හැටියට මේ පන්දුව පාලනය වන්නේ මෙන්න මේ ඇඟිල්ලෙන්. ඒ වගේම බොහෝ වෙලාවට දඟ කවද්දි මේ රිස්ට් එක ගොඩක් පාවිච්චි වෙනවා. ඒ නිසා දඟ පන්දු යවන්නෙක් වුණාම වැදගත්ම දේ තමාගේ ස්පින් ෆින්ගර් කියන එක මතක තියාගන්නට ඕනේ. ඕස්පින් පන්දු යවන්නගේ ස්පින් ෆින්ගර් කියන්නේ මෙන්න මේ ඇඟිල්ල. ඒත් එක්කම Tamanට පුළුවන් Tamanගේ රිස්ට් එක හොඳින් පාවිච්චි කරන්න. දඟ කැවීම වැඩි වෙන්න මේ රිස්ට් එක බොහෝ වෙලාවට භාවිතා වෙනවා. ඒතර පන්දු යැවීමේ වෙනස්කම් කරද්දී පන්දුව ඔබ දැකලා ඇති දූස්රා කියන පන්දුව. නමුත් මේ වන විට එය තහනම් කරලා තියෙනවා පන්දුවක්. ඒ පන්දුව අන්තර්ජාතික ක්‍රීඩාවේ භාවිතා කරන්න බෑ. ඒ නිසා බොහෝ පන්දු යවන්නන් උත්සාහ කරා මේ රිස්ට් එක භාවිතා කරමින් පන්දුව අනිත් පැත්තට යවන්න. එය අදට තහනම් වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා ඔබ ඕස්පින් පන්දු යවන්නේ හැටියට පොඩි කාලේ ඉඳලා පන්දු යැවීම ඉගෙන ගන්නවා නම් හැම වෙලාවෙම මතක තියාගන්න මේ ඔබේ ස්පින් ෆින්ගර් එක දඟ කවන පන්දුව දඟ කවන ඇඟිල්ල ඒ වගේම මේ රිස්ට් එක ඉතාමත්ම වැදගත්. So high I'm hypnotized. What's up is down, what's left is right. Chasing stars and කතා කරන බැලන්ස් එක සමබරතාවය බොහෝ වෙලාවට අඩු වෙනවා. ඒ නිසා පන්දු යවන ඉරියව්වේදී බොහෝ වෙලාවට අපි ඕස්පින් පන්දු යවන්නේ කැටියට සයිඩ් ඔන් ඇක්ෂන් එකක්. එහෙම නැත්නම් මේ සයිඩ් ඔන් කියන්නේ හැම වෙලාවම මෙන්න මේ ආකාරයේ ඇක්ෂන් එකකින් තමයි පන්දු යවන්නේ. Tamanගේ මේ වම් අත ඉහළට එසවෙනවත් සමගම මේ පන්දු යවන අත ඉතාමත්ම ඉහළින් කැරකෙන්නට අවශ්‍යයි. Tamanගේ හිස එහෙම නැත්නම් මේ කන ගාවින් එන්න කියලා අපි කියනවා. මොකද මේ වෙන විට බොහෝ දඟ පන්දු යවන්නන් පන්දුව දමා ගසන ආකාරය එහෙම නැත්නම් දමා ගැසීමේ වරදට අහු වෙලා තියෙනවා.
ඒ නිසා ඔබ පුංචි කාලේ ඉඳලා හරියාකාරව මේ පන්දු යැවීම තෝරා ගත්තොත් ඉතාමත්ම පහසුයි ඉදිරියේදී ඔබට හරි දේ ඉගෙන ගන්නට. ඒ නිසා නැවතත් මම ඔබට පෙන්නන්නේ මේ ඔබ පන්දු යැවීමේ අත, එහෙම තමයි ඉදිරි අත ඉදිරියට එසවනවායින් පසුව Tamanගේ මේ පන්දු යැවීම අත ඉතාමත්ම වැදගත්. ඉහළින් එහෙම නැත්නම් ඔබේ කන ගෑවෙන ආකාරයට මේ අත කැරකෙවීම. මොකද මේ වෙන විට ගොඩක් පාසල් දරුවන් එහෙම නැත්නම් ක්‍රිකට් ක්‍රීඩාවේ ඉන්න බොහෝ දෙනා පන්දුව දමා ගසන්නට පුරුදු වෙලා තිබෙනවා. ඒ හරි දේ ඔබ ඉගෙන ගත්තේ නැති නිසා. ඉතාමත්ම පහසුයි මේ අත මෙන්න මේ ආකාරයට ඉදිරියට ගෙනල්ලා කරකවන්න පුරුදු වෙන්න. එතකොට කිසිම ප්‍රශ්නයක් නැතිව ඔබට හොඳින් දඟ කවන්නටත් ඒ වගේම ඉරියව්වේ කිසිම ප්‍රශ්නයක් නැති වෙන ආකාරයේ පන්දු යවන්නට ඉගෙන ගන්න පුළුවන්.